කබඩ් එක අරිනකොට දෙයක් දැක්කා. හිතුණා මේ පෙන්නන්න කියලා. ඒ තමයි මෙන්න මේ ඊස්ටර් බනීව. මෙයාව මේ මෙන්න මේ අපි අඳුරන යාළුවෝ කට්ටිය. එයාලට තියෙනවා බේකරි එකක්. ඉතින් එයාලා තමයි මේක හදන්නේ. ගෙදරට ආපු වෙලාවක මේ අරගෙන ආවේ. ඉතින් මම මේක දැන් කන්නේ නැතුව මේ කීප සැරයක් හිතුවා මේක කඩන්න ඕනේ ඕනේ කියලා. ඒත් ඉතින් ඕක අමතක වෙවීම කබඩ් එකේ තියෙන. දැන් ඉතින් මේ මැයි අන්තිමනේ. ඉතින් එච්චර කාල තිබුණ මේක මේ ඇත්තටම එහෙම චොකලට් අර දැකලා දැකලා මොනවද මන් දන්නේ ලොකු ආසාවක් නැහැ. වෙලාවකට හිතෙනවා කන්න ආස වෙලාවක් තියෙනවා. නැතු නෙමෙයි. ඉතින් එහෙම හිතිච්ච වෙලාවකටවත් මේ කඩන්න නැතුව හිතිනවා. දැන් මට හිතෙනවා මේක ඔයාලට පෙන්නන්න කියලා. ඒ හරි කියුට් නේද? ඒගොල්ලොම තමයි මේවා හදන්නේ. එයාලගම මේ බේකරි එකේ එයාලම තමයි මේවා හදන්නේ. මේ දැන් මේක හැබැයි Mindesthaltbarkeitsdatum. ඒ කියන්නේ මේ මේක එක්ස්පයර් ඩේට් එක තියෙන්නේ අටවෙනි මාසේ. ඒ කියන්නේ අගෝස්තු 9 කියලා තමයි ගහලා තියෙන්නේ. ඉතින් ඒක නිසා කන්න පුළුවන් තියාගෙන. කඩලා බලමු එහෙනම්. Ah. Ich mach hier auf. නෑ නෑ නෑ, wait wait. කන මෙහිල්ලුණා කියන්නකෝ. අත දාන්න. You want also? Yeah. මේක ඔක්කොම යන්න හදනවා මේ පපි ඇවිල්ලා. රසයි රසයි. ගිලෙන්නම්. බයි බයි.